දේශපාලනයේ යථාර්ථය දවස. අයිබන් සුබ සන්ධ්‍යාවක් වේවා ප්‍රාර්ථනා කරනවා. අද අපි සූදානම් දවස ආරම්භ කරන්න. ඔබ දන්නවා අද බක් පුන් පසළොස්වක් පොහොය දවස. බුදුරජාණන් වහන්සේ දෙවෙනි වරට ලංකාවට වැඩම කළේ අද වගේ දවසක නාගදීපයේ. ඒ වගේම තමයි අද තවත් වැදගත් කාරණාවක් සිද්ධ වෙනවා. එහෙනම් තමයි වැදගත් කාරණාවක් සිහිපත් කරන දවසේදී ජේසුස් වහන්සේ කුරුසියේ තියලා එන ගහුවෙත් අද වගේ දවසක. අද ඒක නිසා මහා සිකුරාද කියලා සලකනවා. අලු බදාදා ඔහුගේ බදාදා දවස අද මහා සිකුරාද. තව දවස් දෙකකින් මහා ඉරිදා විදිහට නැත්තම් පාස්කු ඉරිදා විදිහට සැලකෙනවා. මේ පිළිබඳව ඔබ දන්නවා. අපි ඒ ගැන මතක් කරමින් අද දවසේදී සූදානම් ජේෂ්ඨ දේශපාලන විශ්ලේෂකයන් දෙපළකේ කතා බහ කරන්න. අද ගොඩක් වැදගත් වෙයි. ඔබ දන්නවා දවස කියලා කියන්නේ කාලීන දේශපාලන සංවාදය. මේ කාලීනව දේශපාලන වෙන වෙනස්කම් මොනවද, අපි බලාපොරොත්තු වෙන මොනවා සහ රට ඉස්සරහට ගෙනියන්නේ කොහොමද කියන එක අපි අද දවසේදී කතා බහ කරන්න සූදානම්. මගේ දකුණු අත පැත්තෙන් ඉන්නවා මාධ්‍යවේදී සිඩ්නි ජම්සික්. අයිබන් ඔක්කොම සිඩ්නි මහත්මය, ඔබ දන්නවා න්ියුස් ෆස්ට් හි ප්‍රධාන උපදේශක විදිහට වැඩ කටයුතු කරනවා. ඒ වගේම තමයි මාධ්‍ය පිළිබඳ හසල දැනුමක් තියෙන කෙනෙක්, දේශපාලන විචාරකෙක් විදිහට අපි ඔහු පිළිබඳව විතරක්ම කතා බහ කරනවා සහ ඔහුගෙන් උපදෙස් ගන්නවා. ඔහුගේ මතිමතාන්තර අපි කතා බහ කරනවා. ඒ වගේම තමයි මගේ වම් අත පැත්තේ ඉන්නවා අයිබන් ඔබට. අයිබන් සිරාල් ලක්තිලක, නීතිඥ සිරාල් ලක්තිලක, අපි එතුමා පිළිබඳව අහනවා. විශේෂයෙන්ම දේශපාලනය සම්බන්ධයෙන් ගත්තොත් එහෙම එතුමාගේ කාර්යභාරය ඉතාමත්ම වැදගත්. මේ වකවානුවේදී ඔහු මේ පිළිබඳව කොහොමද සලකන්නේ කියන එකත් දේශපාලන විශ්ලේෂකයෙක් විදිහටත් අපි සිරාල්ව අඳුරගෙන තියෙනවා. මම කැමතියි ඔබතුමාගෙන් මේ යන්න නීතිඥ සිරාල් ලක්තිලක මෙතුමනි. දැන් වර්තමානයේ විවිධ දේශපාලන පිළිබඳ විවිධ කතා කරනවා. අපිට ආසන්නයේදීම එයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන් ජනාධිපතිවරණය. හැබැයි වර්තමානයේ ගත්තොත් මේ කාලේදී දේශපාලනමය හැලහැප්පීම් සහ වෙනස් වීම් සම්බන්ධයෙන් ඔබ කොහොමද හිතන්නේ? මොකද එක්සත් ජාතික පක්ෂයක විදිහට කතා කරනවා, ඔහොට්ටුව තව විදිහට කතා කරනවා, ඊළඟ නිදහස් පක්ෂය තව විදිහට කතා කරනවා. ඔබ මොකද හිතන්නේ? මම හිතන්නේ අපි අවුරුද්දක් පහු කරලා ඉන්නේ. අවුරුද්ද කාලේ නොනගතයත් අත්ින්දා ඔව් මේ අපි ගත කරන්නේ දේශපාලනේ නොනගතය කියලා තමයි මම විශ්වාස කරන්නේ. ඒ කියන්නේ ජනාධිපතිවරණය අභිමුඛ වෙන්නට තව මාස 6ක්වත් තියෙනවා. ඒ මාස 6ට පෙර විවිධ ප්‍රවාහයන් තම තමන්ගේ ආයුධ මුහත් කර ගැනීම, ඇමිනිෂන් සූදානම් කර ගැනීම සිදු කරනවා. ඉතින් එවැනි කාලවකවානුවක ලොකු දේශපාලන වෙනස් කිරීම හැලිහැප්ලි නෑ. නමුත් අපි දකිනවා යට ගිනි අඟුරු තියෙනවා. ඒ ගිනි අඟුරු කලින් කලට මතු වෙනවා, ආයෙත් බැහැලා යනවා. ඒ වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. කෙසේ නමුත් ජනාධිපති අපේක්ෂකයා කවුද කියන එක බලාගන්න වෙන්නේ තව ජූනි මාසෙ විතර වෙනකොට. අපිට බලාගන්න පුළුවන් මේ දේශපාලන හැලහැප්පිලි වෙන් වෙලා නිශ්චිත වර්තමානයේ ආර්ථික තත්ත්වය, දේශපාලන තත්ත්වය සලකා බැලුවහම සාමාන්‍ය ජනතාවට දැනෙන විදිහට ඔබතුමා නීතිඥයෙක් විදිහට මොකද හිතන්නේ? මෙහෙමයි, මම දන්නවා මට සංවේදී. මොකද මම දේශපාලනයේ උඩතලයේ කරනවා, යටතලයේ සාමාන්‍ය මිනිස්සුත් එක්ක ඉන්නවා. යම් ආකාරයකට දේශපාලනය පිළිබඳව ජනතාවට පිළිකුලක් තියෙනවා. ඒක තමයි ඇත්ත. ඒ කියන්නේ මේ පන්තියක්, ඒ කියන්නේ අද දවසේ, ඒ කියන්නේ මේ මෑත භාගයේදී මේක ඇති වුණේ 77 සිට ක්‍රමානුකූලව විකාශනය වෙලා මෑත වෙනකොට ජනතාව දකින විදිහට මොනපත්තත් අපිට එකයි. මේ දේශපාලන පන්තිය බලන්නේ තම තමන්ගේ වාසිය සඳහා දේශපාලනය කිරීම මිසක් අපිට යමක් වෙන්නේ නැහැ කියන මතයක ඉන්නවා. ඒක 100%ක් නිවැරදි නැහැ. නමුත් ජනතාවගේ 100%ක් නිවැරදි නැහැ. 100%ක් නිවැරදි නැහැ. වැරදිත් නැහැ. වැරදිත් නැහැ. ජනතාව මේ මතය දරනවා. ඒක තමයි ඇත්ත. ඒ ජනතාව දේශපාලනඥයෝ විශ්වාස කරන්නේ නැහැ, දේශපාලන කතා විශ්වාස කරන්නේ. ඒ වගේම ඔය කියන අපි කතා කරන විශ්ලේෂකයෝ, ජනමාධ්‍ය ඔක්කොම අද වෙනකොටත් න්‍යායක් නැතුව උපදූප කතා කරන තත්ත්වයක තමයි තියෙන්නේ. හරියට උමනාවක් මොකද්ද, ඉලක්කයක් මොකද්ද කියනක ඔවුන්ගේ හිතෙත් නැහැ. ඔව්, ඉතින් යම් කිසි ආකාරයක රට යම් කිසි ඉබාගාට යෑමක් වගේ දෙයක් තමයි පෙන්නුම් ගන්නේ ඔවුන්ට. ඔව්. ඉතින් මේ දේශපාලනය හදාගන්න උමනාවේ ඉදිරියට පැමිණිය යුතු. සිද්ධාත් වගේන් දැන් මේක හරි පුළුල් විෂයක්. අපි දිගින් දිගටම කතා කරනවා, කාටවත් හරියාකාර තොරතුරක් හෝ නැත්නම් හරියාකාර තීන්දුවක් ගන්න පුළුවන් තත්ත්වයක් නැහැ මේ වෙනකොට. නීතිඥ සිරාල් ලක්තිලක පැහැදිලිව කියනවා 1978 පස්සේ මේක වෙනස් බවට පත් වුණා එහෙම කියලා. හැබැයි දැන් අපිට විවෘතාර්ථිකයට නැතුවත් මේ රට දුවන්න පුළුවන් කමක් නැහැ වර්තමානයේ ගෝලීකරණයත් එක්ක මේ ලෝකේ වෙලා තියෙන දේවල් එක්ක. ඔබතුමා කියපු කතාව, ඔබතුමා කොහොමද හිතන්නේ මේ ජනතාවට විශ්වාසය නැහැ නිසා
මොකද අපි ඉස්සරහට කරන්නේ? විශ්වාසය ඇති කරගන්න මොකද කරන්නේ? දැන් බුද්ධික මහත්මයා ශිරල් ලක්තිරක නීතිතුමා ඇතරම දැන් කියපු කතාව මට පේන මට දැනෙන හැටියට දැන් ශිරල් ලක්තිරක මහත්මයාට නීතිඥ තුමෙක් හැටියට තමයි වෘත්තියෙන් අඳුරගෙන මම කැමති එතුමා මේ අවස්ථාවේදී රටේ විශාල බාහිර කටුත්තක් කරනවා ගරු ජනාධිපතිතුමාගේ ජ්‍යෙෂ්ඨ උපදේශකවරයෙක් කරේ කටුතු කරනවා ඉතින් ඒ වගේ තැනක් විසින් දැන් කියනවා නම් රට දේශපාලනයට විශ්වාස නැහැ එතකොට රටේ දේශපාලන කියන මිනිස්සු ගණන් ගන්නේ නැහැ කියන කතාවක් කියනවා නම් එතුමා උගත දේවල් දන්නවා මොකද්ද වෙන්නේ කියලා දැන් ඇත්තටම දැන් ශිරල් ලක්තිල මහත්තයා මම බොහොම ගෞරව කරන චරිතයක් 2006 වගේ කාලේ වෙනකොට එක් අවස්ථාවකදී ජීඑල්පීරි සමාජතුමා සමග තරුණ කණ්ඩායමක් වැඩ කරනවා ඒක තමයි විශාල වැඩ කොටසක් කරා ශිරල් ලක්තිල මහත්මයාත් ඒ කෙනෙක් මේ උගත දේශපාලන සමග රටට වැඩ කළ පළපුරුද්දක් තියෙන කෙනෙක් ජනාධිපතිතුමාගේ ජ්‍යෙෂ්ඨ උපදේශකවරයෙක් කියලා පළසම මන්ත්‍රීවරයෙක් දැන් එතකොට ශිරල් ලක්තිලක මහත්මයා මෙහෙම කියනවා ජනතාවට විශ්වාසයක් නැහැ කියලා මමත් එහෙම හිතනවා. මොකද හේතුව අපි අපි විශේෂයෙන්ම ජනාධිපතිතුමාගේ පැත්තේ. දැන් මෙතුමා එතුමාගේ ජ්‍යෙෂ්ඨ උපදේශකයා. දැන් ජනාධිපතිතුමා විශාල වැඩ කොටසක් කරනවා. අති දැවැන්ත වැඩ කොටසක් කරනවා. නමුත් මේ වැඩ කොටස මේ පහුගිය කාලේදී කරන්න පටන් ගත්ත ඒවා රටට අවශ්‍ය වෙලා තිබෙ වැඩ කොටස්. කවුරුත් කරේ නැති වැඩ. විශේෂයෙන් මද්රව්‍ය විශාල වැඩ කොටස රටට අවශ්‍යයි දැන් කරනවා. නමුත් රටේ ජනතාවට දැනෙන්නේ නැහැ. ඔන්න උතනයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ කරන කිසි දෙයක් රටේ ජනතාවට සාමාන්‍යයෙන් අපි කියමු දැන් මද්රව්‍යේ වැඩපිළිවෙල මද්රව්‍යේ නැවැත්වීම වැඩපිළිවෙල ඉතා හොඳ වැඩ. හැමෝම හොඳයි කියන කිව්වට ජනතාව එකතු වෙන්නේ නැහැ. දැන් යම් කිසි රටක පොදු වැඩක් සාර්ථක කරගන්න අවශ්‍ය නම් රජයෙන් කරනකොට ජනතාවත් ඒ පිළිබඳව සතුටු වෙලා ජනතාවත් එන්න ඕනේ. එහෙම හඬක් නැහැ. ඒ වගේ තමයි හුඟක් දේවල් මේ ජනප්‍රියකම කරන වැඩවලට ජනතා හොඳම හොඳ වැඩ. ජනතාවගේ එකතුවක් පේන්නේ නැහැ. ඔන්න ඔතන ප්‍රශ්නයක් තියෙනවා. විශ්වාසයෙන් නැතිකම තුල ප්‍රශ්නයක් තියෙනවා. අපි මේ පැත්තෙන් කතා කරමු. දැන් ශිරල් ලක්තිල මහත්මයා කලින් වතාවකට අපි හම්බෙලා කතා කරලා විසාකච්ඡා කරා. මේ ජනප්‍රියකමේ වැඩ පිළිවෙල කොහොමද ඉස්සරහට ගෙනියන්නේ කියලා මෙතුමාගේ හොඳ අදහස් තිබ්බා. මමත් අදහස් දුන්නා. නමුත් ඒවා හුඟක් ක්‍රියාත්මක වෙලා නැහැ. දැන් මේ වගේ දේශපාලඥයන් කරන දේවල් ගැන විශ්වාසයක් නැති වෙන්නේ ඒගොල්ලෝ කරන්නේ ජනතාවට දැනුම් නැත්තම්. දැනෙන්නේ නැතිකොට අපිට විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ නේ. මම කැමති නීතිතුමාගේ පැත්තට යන්න. නීතිඥ ශ්‍රීලාල් ලක්තිලක දැන් ඔබ මේ කතාව ජනාධිපතිතුමා කරන දේවල් එළියට යන්නේ නැහැ කියන මිනිස්සු දන්නවා තමයි. හැබැයි මිනිස්සු ආදරය කරන්න තාම පටන් අරගෙන නැහැ කියන එක. අපිට දෙපැත්තක් හිතන්න බලමු. ඔබතුමා කර නොනගතේ කාලයක් කියලා. මොකද අතීතයේ තිබිච්ච විදිහ වෙනස් කරන්න ගිහිල්ලා තමයි මෙහෙම තත්ත්වයක් උදා වුණේ. ඊට පස්සේ එතනද හරියටම ගේට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ තමයි ජනාධිපතිවරයා අවුනේ. මොකද එක්සත් ජාතික පක්ෂයක පැත්තෙන් අදිනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ අලුතින් තව පක්ෂයක් පිටිනවා පොදු ජන එක්සත් පෙරමුණ කියලා. මෙන්න මේ බල කඳවුරු තුනත් එක්ක තමයි ජනාධිපතිවරයා ලිංගල් තුන උඩ ඉන්න මුට්ටිය වගේ වැඩ කරන්න සිද්ධ වුණේ. වර්තමානයේදී පිළිවෙලක් තියෙනවද ඔබතුමා උපදේශකවරයෙක් විදිහට කටයුතු කරන නිසා? පිළිවෙලක් තියෙනවද? ක්‍රමවිධායක් තියෙනවද? ඉස්සරහට මේ රට වෙනසෙන් බලාපොරොත්තු වෙච්ච දේවල් යම් ප්‍රමාණකින් හොයිතු කරන්න? පැහැදිලිව දැන් අපි ආරම්භ කරේ සාකච්ඡාව පුළුල් දේශපාලන ගැන. දැන් ඔබ මාව යොමු කරන ජනාධිපති අපි නැත්නම් කතා කරන්නේ ජනාධිපතිවරයා නැතුව මේක කරන්නේ. ජනාධිපතිවරයාගේ දේශපාලන ගැන කතා කරනකොට මම දකින්නේ මේ ජනාධිපතිවරයා මම සමාන කරන්නේ ආර් ප්‍රේමදාස ජනාධිපතිවරයාට. මොකද ඔය ඔබ කියපු සම්ප්‍රදායික දේශපාලනයට පිටින් ආපු කෙනෙක්. يعني ප්‍රභු දේශපාලනය සහ කොළඹ කේන්ද්‍රීය දේශපාලනයට අයත් නොවන පුද්ගලයෝ මේ අවුරුදු 70කට ලංකාවේ දේශපාලනයට ආව නම් පළමු වෙන ආර් ප්‍රේමදාස. නමුත් ඔහුත් නාගරිකයි. දෙවැන්න මේ මෛත්‍රීපාල සිරිසේන ඔහු ඌරම වශයෙන්ම ග්‍රාමීයයි. එතකොට මේ ලංකාව අරක් අරගෙන තියෙන මේ එලිට් එක එහෙම නැත්නම් ප්‍රභු දේශපාලන ස්තරය ඔහු පිළිගන්නේ. ඒ නිසාම ඔහුට ඒ ප්‍රභු ස්තරයට විරුද්ධ කැරලි ගන්න වෙනවා. ඒ කැරලි බැලුවම කොමනක් වෙලාට අවුල්. ඒක තමයි හැටි. දැන් අපි ප්‍රේමදාස මහත්තයාට විරුද්ධ වැඩ කරපු කාලයක් තිබුණා. ඒ කාලේ අපිට ප්‍රේමදාස මහත්තයා වැඩ කරපු වැඩේ අවුල්. ඒ කාලේ හැබැයි ආපස්සට හැරලා බලනකොට තමයි ප්‍රේමදාස මහත්තයා කරපු දේ හරි කියලා දැන් කියන්න වෙලා. ඉතින් මෛත්‍රී සිරිපාල සිරිසේන මහත්මයා දැනටත් කරන්නේ මේ ක්‍රමය බරපතල අරමුදකාරී ක්‍රමයක්නේ. අවුරුදු 70ක් බොරුවෙන් ගෙනියන
එතකොට මේ බොරුව ඔප්පු කරන්න කවුරු හරි උත්සාහ කරනවා නම් ඔහුට තමයි ලොකුම අභියෝග එල්ල වෙන්නේ. ඉතින් කුඩු දිහා බැලුවත් කුඩු වල්ලන එක දිහා බැලුවත් සම්ප්‍රදායික අර්ථයෙන් වෙනත් දයන් දුප්පත්කම නැති කිරීම දිහා බැලුවත් පරිසර සම්බන්ධයෙන් බැලුවත් ජනාධිපතිවරයා ඉතා කවදාවත් මිනිස්සු නායකයෝ ගත්තේ නැති තීන්දු తీරන අරන් තියෙනවා. හැබැයි ඒක අවුල් මිනිස්සුන්ට. ඇයි අවුල්? අර සම්ප්‍රදායික ඇහෙන් බලලා ඉන්න. එහෙම බලනකොට අර සිඩ්නි කිව්වා වගේ ඒක පල්ලයට කාන්දු වෙන්නේ නැහැ. යන්න දෙන්නේ නැහැ. මේ නිකන් මේ අද 21 වෙනි සේවාවේ සම්නිවේදනය කියන්නේ මේ කොහේ හරි මෙසේජ් එකක් දෙන කෙනායි ලබා ගන්න අය අතර සරල සමීකරණ නෙවෙයිනේ. මේ ඇතුලේ තව ගොඩක් තියෙනවා. ඒ බ්ලොක්ස් විසින් ඒවා නවත්තනවා. ඉතින් ඊට එරෙහිව උඩුගම බලා පීනීමක් තමයි තමා කරන්නේ. ඉතින් දැන් උදාහරණයකට අපි ගත්තොතින් ඔය කුඩු වල අද කුඩු අල්ලන්නේ කවුද? කුඩු අල්ලන්නේ දැන් අපි අල්ලන්නේ හැන්ඩ්ලර්ස්ලා. හැබැයි හැන්ඩ්ලර්ස්ලා සල්ලි දෙන්නේ කවුද? මේ කොළඹ ජීවත් වෙන කෝටිපතියෝ. එතකොට ඒ අය අල්ලන්නේ නැතුව කුඩු නවත්තන්න බෑ. හරි? දැන් සැලසුමක් තියෙනවා ඉස්සරහ. ඒ වගේ සැලසුමක් තියෙනවා. හැබැයි කුඩු වල හැන්ඩ්ලර්ස්ලා අල්ලලා ඉවරයිලා. කුඩු වලට ආයෝජනය කරන කොළඹ බෙන්ස් රට වලින් යන කෝටිපතියෝ අල්ලන්න ගිය දවසට අපිට බලන්න පුළුවන් මොකක්ද ඇති වෙන තත්ත්වය කියලා. මෙහෙම තත්වයක අපේ රට තව ඉස්සරහට කොහොමද ගෙනියන්නේ? තව මාස 6කට පස්සේ අපි දන්නවා ජනාධිපතිවරණයක් තියෙනවා කියලා. සිඩ්නි මැතිතුමනි, මාධ්‍යවේදියෙක් විදිහට දැන් මේ වෙනකොට ලංකාවේ කතාබහක් කරන කාරණා කිහිපයක් තියෙනවා. මම එකයි අර පුළුල් දේශපාලන කතිකාවත ජනාධිපතිවරයා පැත්තෙන් සීළු ප්‍රශ්න ටික අපිට අහන්න තුමෙක් ඉන්නවා මෙතන දැන්. ජනාධිපතිතුමාගේ ප්‍රධාන උපදේශකයත් එක්ක අපිට මේ ගැන කතා කරන්න පුළුවන්. ඔබට තමයි නියෝජනය කරන්න අනිත් සීළු පැත්තවල. මම අහන්න කැමති පොදු ජන එක්සත් පෙරමුණ කියලා වෙනම පක්ෂයක් ගොඩනගෙනවා. එක්සත් ජාතික පක්ෂ මේ වෙනකොට දෙපැත්තට බෙදෙන කතාවකට කතා බහට ලක් වෙනවා. අපි දිගින් දිගට දකිනවා රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා අයින් කරන්න ඕන කියන තැනට පවපත් වෙලා තියෙනවා. මේ තත්ත්වයක් එක්ක අපේ රට ඊළඟ නායකයා කවුරු වෙන්නට පුළුවන්? දැන් මුද්දික මහත්මයා කිව්වේ කරුණ සාකච්ඡා වෙන කරුණක් මේ කාලේ. දැන් මේ පොදු ජන එක්සත් පෙරමුණ කියන පක්ෂය එක පාරටම ඇවිල්ලා එක පාරටම ජනප්‍රිය වුණ පක්ෂයක් වුණා. ඇයි මේ පක්ෂයක් හැදුවේ? දැන් එතන තමයි තියෙන්නේ. ඊළඟ නායකයා තීරණය කරන්නේ රටේ පොදු ජන පෙරමුණ. හේතුව මේකයි. මේ පක්ෂේ හැදුවේ, පොහොට්ටුව කියන පක්ෂේ හැදුවේ බැසිල් රාජපක්ෂ මහත්මයා බොහොම දුර කල්පනා කරන කෙනෙක්. දුර පේනවා එයාට දේශපාලන වශයෙන්. මෙතන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 2015 පස්සේ රාජපක්ෂවරුන්ට තිබ්බේ බලය සම්පූර්ණයෙන්ම අහිමිවෙලා ගියා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අතර බලය ඇවිල්ලා. ඊට පස්සේ අනිත් පැත්ත එක්සත් ජාතික පක්ෂය. ඒකේ කිසිම වෙලාවක බලයකට යන්නවත් මුකුත් බෑ මේ රාජපක්ෂ පොලිසා ඒක අනිත් කට්ටිය. එතකොට බැසිල් රාජපක්ෂ තීරණය කළ තනි පක්ෂයක් පිටවෙනවා. මේ තනි පක්ෂය මොකද? ඊට පස්සේ මේ තනි පක්ෂයත් එක්ක ඒගොල්ලන්ට හදාගන්න පුළුවන් ඒ වෙනකොටත් පක්ෂය පිහිරනකොටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බහුතරයේ හිටියේ ඒගොල්ලොත් එක්ක. එතකොට මේක ඇවිල්ලා මේ පක්ෂය හරහා තමයි ඊළඟ ජනාධිපතිවරණය තීරණය කරන්න වෙන්නේ. මොකද එක්සත් ජාතික පක්ෂය ඊළඟ ජනාධිපති මැතිවරණය මට පේන දෙයක් තියෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා දැන් ඊයේ පෙරේද වෙනකොට තවත් පොඩි චිත්‍රපට ජවනිකාවක් ඉදිරිපත් කරලා තියෙනවා මට හිතෙන විදිහට. දැන් රවි කරුණානායක මහත්මයා සජිත් ප්‍රේමදාස මහත්මයා අතර ගැටණයක් නිර්මාණය කරලා තියෙනවා. එතකොට මම එක්සත් ජාතික පක්ෂයේ ගැන මමත් දන්නවා. එතකොට මේ ගැටණය දැන් සජිත් ප්‍රේමදාස මහත්මයා වටේ රැල්ලක් කරන එක්සත් ජාතික පක්ෂයේ ඊළඟ ජනාධිපති අපේක්ෂා විය යුතුයි කියලා කියනවා. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්මයා එතුමාට ඒ අවස්ථාව දෙන්න කැමති නැහැ. එතකොට එතුමා නිර්මාණය කරනවා රවි කරුණානායක මහත්තයා ගැට්ටනයක්. මේ ගැට්ටනේ හරහා ඊට පස්සේ අන්තිමට කියයි මම සජිත්ට දෙන්න හිටියේ දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවා රවි මෙහෙමයි කියලා මම එනවා නැත්තම් මම කරුගේ ඇසිලි මහත්තයා දානවා. හේතුව මේකයි රනිල් වික්‍රමසිංහ මහත්තයාට අවශ්‍ය යම් කිසි කොනක බලය ඉන්න. එතුමාට අගමැතිකම වුණෙත් නැහැ ජනාධිපතිකම වුණෙත් නැහැ. මොකද හේතුව ඊළඟ මැතිවරණයේ එක්සත් ජාතික පක්ෂය ජනාධිපති මැතිවරණය වෙන අපේක්ෂෙක් එනවා. පොහොට්ටුවෙන් හරි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් හරි. එතකොට මහ මැතිවරණයට එනවා. ඒ දිනන්නේත් ඒගොල්ලන්ගේ පක්ෂය. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා ආපහු විපක්ෂ නායකනේ. එතුමාට ඒක ඇති. එතුමා බලන්නේ කෙසේ හෝ පක්ෂේ නායකත්වයේ රැඳී සිටිනවා. ඕක තමයි සරලම දේ. දේශපාලනයේ යථාර්ථය දවසේ
අපි ප්‍රධාන ප්‍රවෘත්ති වලට ගියේ MCR කේ පොඩි කටයුත්තක් තියෙනවා. අපි නැවතවතාවක් සූදානම් පදාරපාර මැදිරියට යොමු වෙන තව ටිකකින් අපි කතා බහ කරමින් හිටියා වර්තමානයේ මොකද වෙන්නේ කියලා. මම කැමති නීතිඥවරයෙක් විතර. මම මේ කතා කරන්නේ දැන් ජනාධිපතිතුමාගේ උපදේශක කරා විදිහට නෙවෙයි. හොඳයි. සාමාන්‍ය දේශපාලනය ගත්තොත් එහෙම දැන් පොදු ජන පෙරමුණ ඇති වෙන්නේ ඔබතුමාත් එක්කම වැඩ කටයුතු කරන ඔබතුමාත් වැඩ කටයුතු කරපු මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මත් සම්බන්ධ වෙලා අතීතේ වැඩ කරා එතුමා නෑ වර්තමානයේ එතුමා නෑ නෑ මම කියන්නේ මම අතීතේ අතීතේ විශාල වැඩසටහනක් කරමු දැන් මේ වෙනකොට පොදු ජන පෙරමුණ තියෙනවා එක්සත් ජාතික පක්ෂය තියෙනවා ජනතා විමුක්ති පෙරමුණ ක්‍රියාකාරීව තියෙනවා පෙරටුගාමි සමාජවාදී පක්ෂය තියෙනවා මේ පක්ෂත් එක්ක ගත්තාම සිද්නි මහත්මයා කියනවා පොදු ජන එක්සත් පෙරමුණ පොදු ජන පෙරමුණත් එක්ක සම්බන්ධව කවුරු හරි කෙනෙක් තමයි මූලික වෙන්නට ඕන නැත්නම් වෙන්නට පුළුවන් ජනාධිපතිරය බවට පත් වෙන්න අලුත් ජනාධිපති මම පිළිගන්නේ ඔබ ගැද මම පිළිගන්නේ මම පිළිගන්නේ සිඩ්නිගේ මම සංඛ්‍යාලේඛන කියන්න ඒ සංඛ්‍යාලේ ඒක තමයි මම කියන්නේ නොනගතයක් කියලා තියෙන්නේ 2020 ජනාධිපති වර්ණයේදී දිනන්න 50.1ක් ගත යුතුයි 50.1ක් ගන්නීමට එදා දවසේදී 185ක් ඡන්දදායක ඡන්දේ දුන්නොත් ලක්ෂ 66ක් නැතහොත් මිලියන 6.6ක් ඡන්ද අවශ්‍යයි. 50.1ක් ගන්න. 6.6ක් නැතහොත් ලක්ෂ 66. අපි ආසන්නතම ඡන්දේ දිහා බැලුවොතින් ඒ කියන්නේ පෙබරවාරි මාසයේ ගියවුරුද්ද තිබිච්ච ඡන්දය මේ ප්‍රදේශ සභා ඡන්දය බලත් පන්න මැතිවරණය. ඒ ඡන්දේ ගත්තම පොහොට්ටුව එහෙම නැත්නම් SLPP එක අරන් තියෙන්නේ මිලියන 5යි. ඔව්. ඒවුන් අඩුවක් තියෙනවා මිලියන 1 16ක්. හරි. UNP එක, JVP එක සහ TNA එක සහ TNA නොවන දෙමළ කණ්ඩායම්. ඒ කියන්නේ ඒකට අයත් වෙන්නේ ඩග්ලස් සහ තවත් අය. ඒ ඔක්කොම එකතු කරවතින් ඒ අය මිලියන 5.4ක් අරන් තියෙනවා. JVP එකේ අතරේ ලක්ෂ 7ක් තියෙනවා. ඔව්. එතකොට මේ පක්ෂ දෙකටම බලවේග දෙකටම මිලියනයක අඩුවක් තියෙනවා අඩුවක් ඊට එහා පැත්තේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයාගේ පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අවම වශයෙන් මිලියනයක් අරන් තියෙනවා මෙන්න මේ බලවේග තුන නැවත කරකෙන ආකාරයට තමයි ওই මිලියනය කොහෙටද යන්නේ මේ මිලියන යන්නේ SPP එකට නැත්තම් පොහොට්ටුවට නම් පොහොට්ටුවට දිනන්න පුළුවන් මේ මිලියන යන්නේ එක්සත් ජාතික පක්ෂයට නම් එතුළු ඒ සම්දානේ නම් එක්සත් ජනතා මේ UNP එකේ හෝ පොදු අපේක්ෂකයට ගන්න ඕනේ. ඒ නිසා මම තාර්කිකව පිළිගන්නේ පොදු ජන එක්සත් පෙරමුණට එහෙම නැත්නම් ඔය SLPP එක මට නම තාම පොහොට්ටුව කියලා කියන්නේ ඒක ඔය සමාජයට පෙන්නන පිම්බිල්ල නෙවෙයි මහ පොළවේ තත්ත්වය. පොදු ජන පෙරමුණ දැන් මට පොඩි පොඩි වෙලා දැන් ශිරාලක්ෂ මහතා තර්කයට පිළිගන්න පුළුවන්. නමුත් ජනාධිපති මැතිවරණයේදී මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. වෙන්න පුළුවන්. ජනාධිපති මේ කොයි වෙලාවෙත් කොටසක් ඉන්නවා පුද්ගලයා ගැන බලන්න. පක්ෂ නෙවෙයි පුද්ගලයා. ජනප්‍රිය පුද්ගලයා. මෙයා આવොත් වැඩක් කරයි. පක්ෂ බලන්නේ නැතුව ජනාධිපති මැතිවරණදී ඡන්දේ පාවිච්චි කරන. එහෙම තමයි මෛත්‍රීපාල සිරිසේන මහත්මයාත් ආවේ එහෙමයි. එතකොට ප්‍රේමදාස මහත්තයත් ආවේ. හැබැයි සිද්නි ඔබතුමාගේ තර්කයත් හරි. හැබැයි දැන් කවුද චරිතේ ඉන්නේ? ඔබ හිතන ඔය අපේ මනකල්පිත මට දැන් තේන තත්ත්වය අනුව නම් ගෝඨාරාභය රාජපක්ෂ මහත්තයාට ඡන්දේ දෙන්න බෑ. ඒක මගේ මතය අනුව ඇමරිකාව විසින් තමයි ඒක තීරණය කරන්නේ. මට ප්‍රේක්ෂකගේ අදහසක් තියෙනවා අපි සූදානම් මෙතුමත් සම්බන්ධ කරගන්න ආයිබන් ඔබට කලතරින් අපිත් එක්ක එකතු වෙන්නේ කිත්සිරි මහත්මයා මාතේ මම මේ කිත්සිරි කියලා කෙනෙක් කතා කරන්නේ මේ අවුරුද්දින් ඔව් මේ නැත්නම් මට ඉන්නේ මේ අද රටේ තියෙන දේශපාලන තත්ත්වය මොන වගේද කියන එක මම අමුතුවෙන් විස්තර කරන්න අවශ්‍ය නැහැ රටේ හැමෝම දන්නවා මොකද වෙන්නේ කියලා ඔව් ඉතින් ඒ නිසා මම කියන්නේ ජනාධිපතිතුමා සිහිලොම මේ බලතල පාවිච්චි කරලා මුළු පාර්ලිමේන්තුවම විදුලා හරින්න විදුලා හැරලා තමන්ට කැමති විද්වත් මණ්ඩලයක් රටේ බුද්ධිමතුන් අවශ්‍ය තරම් ඉන්න අපේ රට. මේ බුද්ධිමතුන්ගෙන් මේ ක්‍රිස්තියානි ආගමේ, බුද්ධ ආගමේ ඇතුළු මේ රටේ විද්වත් විශාල පිරිසක් ඉන්නවා. ඔව්. ඒ පිරිස උපයෝගී කරගෙන අමුතේම පාර්ලිමේන්තුව පිහිටවන්න මේ මාත්‍රිත්ව වෙන්න ඕනේ නැහැ. ඒ බලය පාවිච්චි කරලා මේ රටට යහපතක් කරන්න පුළුවන් නම් ඒක තමයි.
බොහොම ස්තුතියි මේ කිසිරි මහත්මයාට අපිත් එක්ක සම්බන්ධ වුණාට මේ ඇත්තටම නීති අනුකූලව එහෙම කරන්න පුළුවන් කමක් නැහැ නෑ ඒක සංකල්පික අදහස සංකල්පික අදහස හොඳයි නේ නමුත් මහ පොළවේ තියෙන යථාර්ථයත් එක්ක නීති අනුකූලව වප්පේරට තියෙන ව්‍යවස්ථාවත් එක්ක ජනාධිපති වරට කැමැතිලා එහෙම කරන්න බෑ කියලා දැන් බෑ කියලා දැන් කරන එක මේ ඉතින් ඒක අපි කියාගෙන ආවේ දැන් අපි දැන් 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 ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට සිඩ්නි කියන තර්කය හරි නමුත් චරිතයේ විසින් අවසානයේ රැල්ල තීරණය කරනවා. නමුත් ප්‍රශ්නේ තියෙන කවුද චරිත? මට පේන්නේ මේ මේ ඡන්දය ඩිෆෝල්ට් ඡන්දයක්. ඒ කියන්නේ ඔය කියන කවුරුවත් නැතිව තමයි අවසානයේ ඉතුරු වෙන්නේ මේ මේ වගේ තත්ත්වයක් ඇති වුණා මේ අයිසන්හව ජනාධිපතිවරයා මිය ගියාට පස්සේ ඇති වෙච්ච තත්ත්වේ ඇමරිකාවේ 1946 වර්ෂවල රූසල්ට් මරුණාට පස්සේ අයිසන්හවර්නේ රූසල්ට් මරුණාට පස්සේ මේ ලංකාවෙත් ඒ වගේ තත්ත්වයක් එන්නේ ඔබ ඔබේ ඉන්න අර මොන කුමාරයාද අපි කියන්නේ දියසේන දියසේන කුමාරයා එන්නේ නැහැ මේක එන්නේ නැහැ හැබැයි ඇමරිකාවට අවස්ථාවක් තියෙයිද මේ අපේ රටට ওই විදිහට ඇඟිලි ගන්න ඇමරිකාවේ අඳුර ගන්න නෙවෙනේ ගෝඨාභය මහත්තයා ඇමරිකානු පුරවැසියෙක් නිසා ශ්‍රී ලංකා පුරවැසියෙක් නෙවෙනේ ඒ තුමාගේ ඒ සිවිල් දේවල් අවසන් කරලා තීරණය කරන්නේ ඇමරිකාවේ රාජ්‍ය දෙපාර්තමේන්තුව ඉතින් ඒ ඔහු වුන් මතය අපේනවා. ඔද්ද දැන් මම මෙහෙමයි ශ්‍රීලංකාව මහතා දැන් මම දන්න දෙයක් තියෙනවා. දැන් මම ඇමරිකා කාලයක් හිටින නිසා දැන් පුරවැසිභාවයේ අපි ලබාගත්තේ පුරවැසිභාවය අපි කියනවා නම් මට අවශ්‍ය නැහැ කියලා ඒගොල්ලෝ හිතන ඔබ හරි ඔබ හරි. මට එහෙමම කෙනෙක්. නෑ නෑ ඔබ හරි. ඒක සාමාන්‍ය අපි කියන රිලින්ක්විෂ්මන්ට් ඇප්ලිකේෂන් එකක් කරන්න අවශ්‍ය වෙන්නේ ඩොලර් 2500ක තන්පතුවකුයි ඇෆිඩෙවිට් එකකුයි ඇප්ලිකේෂන් එකකුයි අද දුන්නම අනිත් ලෝකේ ඕනම තැනක අර දෙන්න පුළුවන් ඊට වඩා ඕනම දවසකින් දෙන්න පුළුවන් ඒක තමයි යථාතත්ය නමුත් ඊට වඩා සංකීර්ණ තත්ත්වයක් මෙතන තියෙනවා මොකද චීනය මේ අපි කියන ජියෝපොලිටික්ස් මෙතෙන්ට සම්බන්ධ වෙලා තියෙනවා එතකොට ඉන්දියාව ඇමරිකාව වගේ අනිත් රටවල් මේ පිළිබඳව උනන්දුවක් දක්වනවා ඊට පස්සේ මේ පැවරුණු නඩු කටයුතු පිළිබඳව ඔබ දන්නවා ලයබිලිටි එකක් තියෙනවනම් ඒක අපරාධ නඩුවක් නෙමෙයි දැන් ඔබ බැලුවොත් මේ පැවරපු නඩු දිහා ඒවා තියෙන්නේ ලයබිලිටි එක සිවිල් ලයබිලිටි right එතකොට මේ ලයබිලිටි එක තියෙනකොට අපි හිතමු මට ණයක් තිබුණායි කියලා මට ණයක් තිබුණොත් මම ණය ගෙවනකම් මට පුරවැසිභාවයේ අයිති නඩු සියල්ල පැවරෙන්නේ මේ අවසන්කිරීමේ යෝජනාවකට පස්සේ ඒක තමයි කිව්වේ ජියෝපොලිටික්ස් කියලා ඒක ඒක ඇවිල්ලා මේ අහඹු පුද්ගල දේවල් නෙමෙයි මේ අන්තිම දෙයක් කියලා ව්‍යාපෘති කොටස් අන්තිම මිනිත්තුව තියෙන්නේ බැරි වෙලා හරි මේ ජනාධිපති වරණයට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආවොත් ඒත් ඔහු පරිදිනවා ඒත් පරිදිනවා එතකොට ඔබතුමාගේ අදහස ඔබතුමාගේ අදහස බැරි වෙලාවත් ආවොත්ින් ඔහුත් සමග සජිත් ප්‍රේමදාස මහත්තයා ඉදිරිපත් වුණොත්ින් ඔන්න ශිරල්ලක් තිර මහත්මයා කියන දේ වෙන්න පුළුවන් තරගයක් තියෙනවා ඔව් තරගයක් තියෙනවා පරිදිනවයි කියවන්නේ පරිදින්න පුළුවන් නමුත් මෙතනදී පක්ෂ තුනකට බෙදලා ආවුත්ින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අනිත් පැත්තෙන් තව කෙනෙක් ආවුත්ින් කරුජයසිරි මහත්මයා ආවුත්ින් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා නිකම්ම දිනනවා මොකද එතුමා පිළිබඳ මේ කම්බක් කතා කරාට එතුමාගේ ක්‍රියා වැඩ පිළිබඳ කවුරුත් හරියට වැඩ පෙන්නලා නැහැ නේ ගෝඨාභය මහත්මයා දිනන්න පුළුවන් කැඩිලා ආවට මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සජිත් ප්‍රේම UNP කෙනෙක් මෙහෙම ආවුත් දිනන්න පුළුවන් හොඳයි අපි වැඩසටහන අවසන් කරමු අපිත් එක්ක නීතිඥ සිරාල් ලක්තිලක මහත්මයා එකතු වුණා එතුමා ජ්‍යෙෂ්ඨ උපදේශකවරයා ජනාධිපතිතුමාගේ වගේම තමයි අද දවසේදී දේශපාලන සම්බන්ධයෙන් කතා බහ කරන්න අපිත් එක්ක තුනේ සිනිචන්දසේකර මහත්මන් ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී අපිත් එක්ක සම්බන්ධ වුණා රාත්‍රී 7ට ප්‍රධාන ප්‍රවෘත්ති එකතු වෙන්න කියලා අපි ඔබට ආරාධනා කරනවා සුබ දවසක් ලස්සන දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා